ඔබගේ නිවස වාහනය ව්‍යාපාරික ස්ථානය ඔයා වැඩ කරන ජීවත් වෙන ඕනෑම ගොඩනැගිල්ලක් හදිසි ගිනි ගැනීම් වලින් ආරක්ෂිතයිද? බය වෙන දෙයක් නෑ. EverSafe Fire Protection අපි ඔබව හදිසි ගිනි ගැනීම් වලින් ආරක්ෂා කිරීමට සූදානම්. EverSafe Fire Protection අපි ගිනි නිවීම සේවා දෙපාර්තමේන්තුවේ අනුමැතියලත් රජයේ ලියාපදිංචි අදාළ ශාස්ත්‍රීය වසර ගණනක පළපුරුද්ද සහ අත්දැකීමෙන් සන්නද්ධ කාර්ය මණ්ඩලයක් සිටින ආයතනයක්. අප කාර්ය වන්නේ ගිනි නිවීම ශාස්ත්‍රයට අදාළ සියලුම උපකරණ අලෙවි කිරීම, සවි කිරීම, නැවත පිරවීම, නඩත්තුව, අලුත් වැඩියාව සහ උපදේශන සේවා ලබා දීමයි. දැනටමත් ලංකාව පුරා රාජ්‍ය සහ පෞද්ගලික අංශීය ආයතන බොහෝමයකට අපගේ සේවාව ලබා දෙන බව ආඩම්බරයෙන් කියා සිටින්නෙමු. ගොඩනැගිලි සඳහා අවශ්‍ය විශේෂිත ගිනි හඳුනා ගැනීමේ සහ ගිනි ආරක්ෂණ පද්ධති, built-in fire alarm system, fire hose reel system, fire hydrant system, fire sprinkler systems ස්ථාපනය කිරීම, නඩත්තු සේවා සැපීම කරලා දෙනව වගේම fire exit signboards, emergency lights, ෆ්ලයර් බ්ලැන්කට් වගේ දේවලුත් අපෙන් ඔබට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔබගේ ආයතනයේ සේවකයන් හට අවශ්‍ය ගිනි නිවීමේ පුහුණු වැඩසටහන් හා ප්‍රථමාධාර පුහුණු වැඩසටහන් සංවිධානය කර දෙන්නෙමු. වැඩි දුර තොරතුරු සඳහා දැන්ම කතා කරන්න 070 166 2273 033 22 14 720 පිවිසෙන්න අපගේ වෙබ් අඩවියට.